කුණුහරුපයක් කිව්වනේ ව්ලොග් එකේ ඉතින්. New day. අද නම් දවස ඇත්තටම 15th or 16th දවස ඇත්තටම මතක නෑ මට, මොකද ඊයේ ව්ලොග් එක මට පොඩ්ඩක් දාන්න පරක්කු වුණා, මොකද වෙලාවක් තිබ්බේ නෑ. මේ දවස් ටිකම full rush, full pack, one by one back to back වැඩ ගොඩක් තියෙනවා. ඉතින් අද මං උදේ ඔෆිස්, උදේ කියන්නේ දැන් ඇත්තටම වෙලාව 12යි. ඉතින් මං අද 12ට තමයි ඔෆිස් යන්නේ, මොකද මං උදේ පටන් ගත්ත උදේ 9ට මට මීටින් එකක් තිබ්බා. ඒක ඉවර කරලා ඒ කියන්නේ 10, 10, 10:15 වගේ වුණා. ඊට පස්සේ අපි අලුත් දෙයක් ඇකියුරේට් ඉන්ට්‍රොඩියුස් කරනවා. ඇකියුරේට් ඉන්ට්‍රොඩියුස් කරනවා කියන්නේ දැන් අපි Google services දැන් යූස් කරන්නේ, Google Drives, Google Mails, එතකොට WhatsApp groups වගේ communication වල use කරන්නේ. ඉතින් මෙතන තියෙන ලොකු ගැප් එකක් මේවා කරන්න, අපි හදා අපි රික්වයර්මන්ට් එක දීලා සොලියුෂන් එකක් ගන්නවා IT professionals ටිකකින්, මගේ යාළුවෝ ටිකක් අඳුරන කට්ටියක්. ඒගොල්ලන් අපේ ෆුල් සිස්ටම් එකම, කියන්නේ ෆුල් මැනුවලි වෙන සිස්ටම් එකම තැන් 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 වල තියෙන හැමදේම එක තැනකට ගෙනල්ලා ෆුල් ඩෑෂ්බෝඩ්, වන් ඩෑෂ්බෝඩ් view, පළවෙනි, ඒ කියන්නේ එක ප්ලැට්ෆෝම් එකකින් from approvals to pending list, එතකොට corrections තියෙන ඒවා, client feedbacks, client requirement, මේ ඔක්කොම status update, මේ ඔක්කොම එක ලොකු ඩෑෂ්බෝඩ් එකකින් something like Notion project management tool එකක්, custom build කරනවා. ඉතින් අද ඒකේ උදේ ටෙස්ටිං ටික තිබ්බා. ඒගොල්ලන් almost 90% විතර මං හිතන්නේ වැඩේ කරලා ඉවරයි. අද රෑට තව ෆයිනල් ටෙස්ටිං එකක් දෙන්නම් කියලා කිව්වා. ඉතින් ඒ ටික කරලා දැන් තමයි මම මේ ඔෆිස් එකට යන්නේ. අද ඔෆිස් එකට ගිහිල්ලා බලමු අද මොනවද කරන්න තියෙන්නේ. අදත් දිග දවසක්. නෑ නෑ මං නෑ නෑ මං නෑ නෑ ගහන්න දෙයක් නෑ සෙන්සර් ගහන්න. ඊට පස්සේ තරුන්ගේ Diamond Excellence Awards එකක් තියෙනවා. නෑ, මේක ඊට පස්සේ මං ඒකට යනවා 70 Pro එක මේක අරන්. නෑ. ඇක්ටිවේෂන් හවස තියෙනවා. ස්මැක් ඇක්ටිවේෂන් උදේ කරන්න යනවා එදා. 10 AM onwards තමයි දාලා තියෙන්නේ. ඔව් හරි. 10 AM එතකොට, onwards. මේ දෙකට, ඔය දෙන්න ස්විච් වෙනවා කියලා තමයි හිත හිත හිටියේ. මම මෙතනට. දෙන්න එකෙන් හදන්නකෝ. OpenHITSK housekeeper cabin එකෙන් ඇත්තටම සේවාව තමයි මේ ළඟට ඇවිත් සිටින්නේ. එතකොට ගෙස්ට් ගෙන් එන හැම රික්වෙස්ට් එකම අපි වෙන Really, you find a, like a blindfold, like the activation, I think like a blindfold. අය අර හිස්ට්‍රි වීඩියෝ එකේ, මෛත්‍රී පවර් රිවර් පවර් මොකද්ද? කියන්න. මයික් ඕනේ කිය. 79 නෑ ගෙදර. ෆස්ට් ටයිම් 79 නැතුව වෙලා තියෙන්නේ. කියන්න ආදිෆ් කියන්න. සති දෙකේ. හරි හරි. දාන්න. ඔෆිස් අවර්ස් ටික නම් ඉවර කරා. ඒ වුණාට, අද ඩිනර් එකක් තියෙනවා අපේ ක්ලයන්ට් කෙනෙක් එක්ක සිනමන් ග්‍රෑන්ඩ් එක මං හිතන්නේ. යස්. ඉතින් ඒකට යන්න ඕන නිසා ඇඳුම් ටික ගෙන්න ගත්තා. ඇඳුම් ටික ගෙන්න ගත්තා. පික්මි ෆ්ලෑෂ් එකක් දාලා. ඉතින් හරිම හෙක්ටික් දවස් ටිකක්, වැඩ ගොඩක් තියෙන දවස් ටිකක්. ඇත්තටම හොඳ දවස් ටිකක්, මොකද ක්ලයන්ට්ස්ලා ඔන් බෝඩ් වුණා තුන් දෙනෙක් විතර එක ළඟ. ඉතින් ඉන්ටරෙස්ටිං දවස් ටිකක්. බලමු මොනවද වෙන්නේ කියලා. අක්මාගේ ඇකියුරේට් එක හරි ක්වෙස්චන් කැම් එක හරි කන්ටෙන්ට් හදන්න මෙහෙම තමයි. මෙහෙම තමයි බිහයින්ඩ් ද සීන්ස්. බලන්න බලන්න බලන්න. එකපාර කියන ගමන් වෙන්නේ. ඊට පස්සේ ලේසි. හැබැයි කරන එක අමාරුයි. කරන්න බා. රෙඩි. මම ඩයලොග් එක දැන් මොන දෙකක් දෙන්න. වෙන දෙකක් දෙන්න. දෙකක් දෙන්න කතා කරන්නේ. අනේ අපි ඔයා කැමරාවෙන් හදාගන්න. කතා කරන නම් හිතලත් නෑ බං. දැන් පටන් ගත්තේ නේ. A few months back, since we found out the real problem, because we want to deliver really good quality service for elder people. තව ගන්න නෑ මම එකම දේ දෙපාරක්ම ඒක අරක කියන්න ඕනේ නෑ නේද? මොකද්ද? I will make a nice ඔව් ඒක නෑ තව තුන් පාරක් කිව්වොත් තමයි I will make a nice camera. අර ලස්සන කුණුහරුපයක් කිව්වනේ ව්ලොග් එකේ ඉතින්. I have a question. How for our team as a consultant, we're going to train our current trainers. And apart from that, දැක්කද කොච්චර ලස්සනද දාලා ඔව් ඒ වගේ තමයි ඒකෙත් ලස්සන. ආහා ඒක කරන්න බෑ. මෙයා තමයි දැන් අපේ ෆේවරිට් ක්ලයන්ට්. ආ පිට රතු පාටයි දැන්. ලස්සන සීට් එකක් තිබ්බා අපිට. අටනේ කිව්වා අපු අට. අටනේ. කොහේ අලුත් ගර්ල්? 7:30 නේ කිව්වේ. දැන් 9. මොකද අර හොලිවුඩ් වල ඉන්නේ අර විලන්ස්ලා එහෙම ඒ වගේ. හින්දි ෆිල්ම්. හැබැයි මම පොඩි දෙයක් කියන්න ඕනේ. මේ ටික ගැලෙව්වම මූන් මයිල් ටික මූණේ අම්මට පිරි. මේ වගේ සූපියක් දාලා දාන්න පුළුවන් කොහේ හරි. පාරක් යනවා. පාර තිබ්බොත් විකුණන්න පුළුවන්. දැන් තමයි හුඟක් අයගේ නේද? මෙයා වෙන්නේ. මේ පාර. ඉරේ හිටපු පවුල් ටිකක් එළියට ඇවිල්ලා. Like, I guess that's.